අයිබෝන් සුබ උදෑසනක් හැම දිනාටම අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ වදමල් මොජිටෝයක් හදාගන්න ආකාරය. අපි බලමු ඒ සඳහා අවශ්‍ය ද්‍රව්‍ය. වදමල් විශ්මයේ තියෙන්නේ මේක හදාගන්න ආකාරය කිව්වොත් වදමල් කඩා පැය 2-3ට කලින් උණු වතුරේක දමා තබාගත් එකක් මේ තියෙන්නේ. වදමල් විෂ දෙහි මිංචි කොළ සීනි. අපි බලමු වදමල් මොජිටෝ එක හදාගන්න විදිය. අපි බලමු වදමල් මොජිටෝ හදාගන්න ආකාරය. මේ වගේ වීදුරුවක් අපිට අවශ්‍ය කරනවා. ඒ වගේම පොඩියට කපාගත්ත දෙහි නැත්නම් අපිට ලෙමන් ගන්න පුළුවන්. ඒ වගේම සීනි ස්වල්පයක්, මිංචි කොළ, ඉන්පසු අපිට අවශ්‍ය වෙනවා මට්ටල එකක්. මේ විදියට පොඩි කරගන්නවා. පොඩි කරලා සාදගත් මිශ්‍රණයට මම ගන්නවා සුගර් සිරප්. මේ සුගර් සිරප් හදලා තියෙන්නේ සුගර් සිරප් සීනි ග්‍රෑම් 500කට වතුර ලීටරයක් එකතු කරලා ඒ වගේම මට ක්‍රෂ් සයිස් වුණා කරලා තියෙනවා. ඒ වෙනුවෙන් මම ක්‍රෂ් සයිස් හදාගන්න යන්නේ. මට ඒකටත් ඕන වෙනවා මට්ටල එක. මේ ආකාරයට මට්ටල එකට ගන්න ඕන. ක්‍රෂ් සයිස් හදාගන්න. පොඩියට කුඩු කරගත් අයිස්. ඒ වගේම ඊට පස්සේ මට අවශ්‍ය වෙනවා වදමල් යුෂ. මම කලින් කිව්ව පරිදිම ක්‍රෂ් සයිස් මේ වගේ නිමාඩුව ග්ලාස් එකට දාගන්න ඕන. ඒ වගේම මට ඕන කරනවා මේ වෙලාවේ ස්ප්‍රයිට්. නිමාඩුව ස්ප්‍රයිට් වීදුරුවට දාන්න ඕන. ඊපස්ව මොජිටෝ එක හදලා ඉවරයි අපි. ඊට පස්සේ අපිට තියෙන්නේ මේ ගානිෂ් කරන්න. අද මම ඔයාලට කියලා දුන්නු වදමල් මොජිටෝ එක.